ආයුබෝවන්. ඔයාලව සාදරයෙන් පිළිගන්නවා දේශාන් ටෙච් YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න හදන්නේ හබ් එකක් ගැන. හබ් එකක් කිව්වහම සමහර අය හිතනවා හබ් එකක් කියන්නේ අර වයර්ස් ගොඩක් ගහලා තියෙන නෙට්වර්කින් කරන්න පුළුවන් හබ් එක කියලා. හබ් එකයි රවුටරේ අතර වෙනසක් තියෙනවා. ඒක ගැන කතා කරන්න මේ අද අපි වීඩියෝ එක කරන්නේ. අද කතා කරන්නේ හබ් එකක්. හැබැයි 3.0 3.0 කියපුවම සමහර අය දන්නවා ඇති 3.0 2.0 එහෙම කියලා තියෙනවා. 2.0 ටදී 3.0 එකේ ස්පීඩ් අප්. මොකක්ද වෙනස? ඒක next generation එක. 2.0 එකේ next generation එක 3.0. දැන් මම මොකක්ද ඔයාලට කියන්න හදන්නේ කියලා දැන් තේරෙනවා තියෙනවා. අද අපි කතා කරන්න හදන්නේ හබ් එකක් 3.0. ඒ කියන්නේ USB 3.0 හබ් එකක් ගැන තමයි අද අපි ප්‍රොඩක්ට් රිවිව් එකක් කරන්න ලෑස්ති වෙලා ඉන්නේ. ඉතින් මේක 3.0 version එක අලුත්ම version එක ස්පීඩ් අප් එක ගැන කතා කරලා වැඩක් නැහැ. හොඳම ස්පීඩ් එකක් තියෙනවා. ඉතින් මේක ඇවිල්ලා මේකේ වැදගත්ම දේ මේක හබ් එකක් කියවනේ. ඒ කියන්නේ අර මං ඉස්සෙල්ලා කිව්වා වගේ වයස් ගොඩක් ගහන්න පුළුවන්. ගහලා තියෙන එකට ඉන්ටර්නෙට් ඉන්ටර්කනෙක්ටඩ් කරලා තියෙන එකක් කියලා අපි කිව්වා. නෑ මේකේ එක වෙනස්. මේකෙන් කරන්නේ කම්පියුටර් එකට ඉන්පුට් කරන USB type ports 7ක් එකපාර මේකට ප්ලග් ඉන් කිරීමේ හැකියාව තියෙනවා. අපි උදාහරණයක් විදිහට ගත්තොත් ඔයාගාව Mac එකක් තියෙනවා කියන්නේ. එහෙම නැත්නම් PC එකක් and Windows එකක් මොකක් හරි වගේ ලැප්ටොප් එකක් තියෙනවා කියලා හිතන්න. විශේෂයෙන් මේ ප්‍රශ්නේ ඉන්නේ ලැප්ටොප් එකක් තියෙන ඔයාට තමයි අනිවාර්යෙන් මේ ප්‍රශ්නෙට මුහුණ පාලා ඇති. මොකක් හරි හදිස්සි වෙලාවකට අපි කීබෝඩ් එකක් උයි මවුස් එකක් උයි ගහලා පෙන් එකකුත් ගහන්න ගත්තොත් වෙලාවකට සමහර ලැප්ටොප් වල ports අඩුයි. ඒ වගේම අපි හිතමු තව ඩොංගල් එකක් ගහ ගන්නවා කියලා කොහේ හරි පෝටබල් ගිහලා ඩොංගල් එකයි කීබෝඩ් එකයි මවුස් එක ගහගත්තොත් අනිවාර්යෙන් හිතන්න පෙන් එකකුත් ගහලා ඔයාගේ ෆෝන් එකේ බැටරි ලෝ ඔයා USB port එක ගහලා charge කරන්න හදනවා. අනිවාර්යෙන් ඔයාට ඒකට කරන්න හම්බෙන්නේ නැහැ. මොකද සාමාන්‍ය ලැප්ටොප් එක ports 3ක් නැත්තම් උඩරිම 4ක් ඒ සාමාන්‍යයෙන් ලැප්ටොප්ස් එක ports 2ක් වගේ තමයි එන්නේ. මොකක් හරි ලැප් එකේ එක port එකක් කැඩුණා කියන්නකො ඔක්කොම ඉවරයි. ඉතින් ඒකට විසඳුමක් තමයි අද අපි ඔයාලට ගෙනලා දෙන්න හදන්නේ USB 3.0 හබ් එකක් ගැන තමයි අද ප්‍රොඩක්ට් රිවිව් එකක් කරන්නේ. මේකේ විශේෂත්වය 1 2 3 4 5 6 7 ports 7ක් USB 3.0 port 7ක් එකපාර මේකට plug in කිරීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ වගේ කම්පියුටර් එකට නැත්නම් ලැප්ටොප් එකට එකපාර පෙන් 7ක් ගහන්න පුළුවන්. කොච්චර වැදගත්ද කියලා ඔයාලට තේරෙයි. මොකක් හරි ප්‍රොජෙක්ට් එකක් හරි මොකක් හරි කරන්න ගිහුවාම USB ports වලින් ඔයාලට පෙන් ගහ ගන්න printer එකක් මොනවා හරි දෙයක් ඔයාලට ඉන්ටර්කනෙක්ට් කර ගන්න උනවාම හබ් එකක් නැති වුනහම මාරි දේ රසරණ වෙනවා. ඉතින් අද අපි කතා කරන්න හදන්නේ හබ් එකක් කොහොමද වැඩ කරන්නේ කියලා. එතන තියෙන ලයිට් එකක් මං හිතන්නේ ඒක මෙතන USB numbers එක තියෙනවා. ඒ වගේ මේකේ ගහලා තියෙනවා 7 port USB hub. ඒ කියන්නේ මේකේ අපි දැන් හිතනවානේ මේකේ 3.0 විතරයි use කරන්න පුළුවන් කියලා නෑ. එහෙම එකක් නෑ. මේකට ඕනනම් 3.0 නැත්නම් 2.0 වුණත් plug in කිරීමේ හැකියාව තියෙනවා. වැඩ කරනවා කිසි ප්‍රශ්නයක් නෑ. issue එකක් නැත. ඒ වගේ මේක බලන්න වලට පේනවා එකපාර පෙන් 7ක් ගහන්න පුළුවන් වලට මේකේ බලන්න slim එක චූටි size එකක්. පොඩි size එකක් තියෙන box එකකින් වලට වෙනද මේ පොඩි size එකක් අඟලක විතර තමයි මේකේ ඝනකම වෙන්නේ. උස අපේ අතේ ගන්නට විතර වගේ තමයි උස හිටින්නේ. ඉතින් පොඩි එකක් portable හරිම easy ගෙනියන්න ඕන දැනගල easy. ඉතින් මාරම වටිනවා. හැබැයි මේක එක දෙයක් තියෙනවා. එයාලා කිව්වේ මට මේකේ වයර් එක ගොඩක් short කියලා. ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් මං ගාව තිබ්බ ඉස්සර USB universal port set එක ඒකේ ports 10ක් විතර ගහන්න පුළුවන්. මේකේ switches උත් එනවා මෙහෙම. switches ආවට ඒකේ වයර් එක දිග මීටර් 3ක්. සාමාන්‍යයෙන් ෆෝන් charge එකේ data cable එක වගේ වයර් එක දිගයි. ඉතින් මං කඩේ shop එකේ ගිහින් මේක ඇහුවා මෙයාලා කියන්නේ USB transfer කරනකොට මොකද hub එකක් කියන්නේ මෙතනින් pens 7ක් වදිනවනේ. එතකොට transfer කරනකොට files අර වයර් එක දිග වැඩි නිසා පොඩ්ඩක් drop එකක් ගන්නවලු මේ files transfer වෙන්න. ඉතින් අන්න ඒක නිසා දැන් එන USB ports වල ගොඩක් දිග වයර් එකක් එන්නේ නැහැ. සාමාන්‍යයෙන් සෙන්ටිමීටර් 15 වගේ පොඩි වයර් එකක් තමයි එන්නේ. ඉතින් ඒක කාතකඩ බලනකොට පොඩි අවාසියක්. මොකද PC එකක් තියෙන කෙනෙකුට PC එක දැන් මගේ PC එක මේ ටේබල් එක යට තියෙන්නේ.
ඉතින් ටේබල් එකේ යටේ ඉඳන් මට මේ උඩට USB hub එක ගන්න බෑ. ලැප්ටොප් එකක් වගේ තියෙනකොට නම් අවුලක් නැහැ. ලැප් එක ගාවේ ආයෙනෙම එහෙම තියාගත්ත හැකි. ඉතින් ඔයාලා මේක නෙමෙයි මොන USB hub එක ගත්තත් දැන් අලුතෙන් එන USB latest version අලුතෙන් එන ඒවා ඔක්කොගෙම වයර් එක ගොඩක් කෙටි. ඉතින් ඒක ගැන සැලකිලිමත් වෙන්න.